ඉතින් කොහමද යාළුවනේ අද මම ඔයාලට අරගෙන ආවේ ඉන්ෆ්ලුවෙන්සර් කියන 2023 වෙනකොත් වන අලුත්ම ෆිල්ම් එක මේක ත්‍රිලර් කියන කාණ්ඩයට තමයි ආයිති වෙන්නේ සෝෂල් මීඩියා වල ප්‍රසිද්ධ චරිත හොයාගෙන එයාලව රවට්ටලා පාළු දූපතකට අරගෙන යන ගර්ල් කෙනෙක් ගැන තමයි ෆිල්ම් එකේ කතාව ගලාගෙන යන්නේ හැබැයි මෙයාගේ ටාගට් එක වෙන්නේ ලස්සන ගෑනු ළමයි විතරයි ඒකට හේතුව මොකක්ද නැද්ද ගර්ල් මේ ගෑනු ළමයිව දූපතට අරගෙන ගිහිල්ලා මොනා කරනවද मैं हम देखा उत्तर दिनगण नाम वीडियो इवन कल में बला आराधना करना इवे मैं अंतिम वाले की बटना आधा कमेंट ऐक् दीर दागने ताम यूट्यूब झानल के सब्सक्रैब कर नति का दिन सब्सक्रैब करवा फिल्म के पटंगे पेना लसन दूपत वेरल वेटाइन ज्ञान मैं मेरलाइन मेहम इन हेतु नमे विला फिल्म के अब पेना इलांक दर्शन पेना मेडिसन की गुडक लसन गर्ल मैं आ सोशल मीडिया पावित्यल एक निष्पादन अलवीकरण इंफ्लूंस इवगे मेडिसन मे वेदी बैंकोक वेकेशन एक्तमा अविले मैं आ मे विदेट अविदगन या मे वेदी नतरलाइन गुडक सुखोपभोगी अपार्टेंट गट मैं करण हेमदयाकम वगे फोटो गल वीडियो गुरुदीय करगने मेडिसन यालुलाइन रायन की बो ये अब मे आम वेकेशन नगट अविले नम तनियम एक किसी प्रश्न गुडक सुखोपभोगी विदिट मेडिसन याग निधास भुक्त दिगटम करगने अनवा मैं हमदयाकम या सोशल मीडिया वाले फॉलोअर्स लाइक के बेदा गण तम तरह दवासा मेडिसन जे की आगे आलू एक्ट को गणवा मेडिसन इलांट विगुना अलूत्म प्रोडक्ट जेट पेनवा जेत मे आवागेम इंफ्लूंस मे प्रोडक्ट विस्तर दिनगण गुडक उनंद ए हिंदम जे मे प्रोडक्ट गुडक विस्तर अहन गिंद मेडिसन लोक विस्तर याकिले कटकल दानवा टीक विलाकिंग मे आम प्रोडक्ट आत्क फोटो टीके अरगन सोशल मीडिया वाले अपलोड करनावा यदा हाउस मेडिसन तनियम बार एक्ट वेला रूपट की अलगने हमबेना रूपट तेंगल अंदम वेकेशन एक्ट बैंकोल्ट अविल इन दिन विस्तर कथाकर रूपट मेडिसन गे अहन बैंकोल्ट आवे अकेलाजे आ वेकेशन एक्ट तम आवे मेवेदि सोशल मीडिया वो इंफ्लूंस जोबेक्रेला विस्तर की मेविला दिन्न टिकाक दुरीट सीडब्ल्यू की गर्ल मे कथावतरट इनवा या मेडिसन गेंग अहनो एलियटिकाक अविदी अला मेडिसन कम्मल गिटिंदाट कमला सीडब्ल्यू या बारगें एलियट अनवा दिन अविधगने अद्दी सीडब्ल्यू मेडिसन टीनवा बैंकोक लसन नगर याकुना गुडक हुदनति कट्टिया इनवा ए हिंदम टिका परीश्रम इन बल कीला इवगे याहन मे विदिरा तनियम ट्रावल करें अला इक मेडिसन कीनवा याट तनियम तम सतुटाक सहलुवाक दिन पुलवंतर तनियम तम लोके लसन बलोन कीला इधन दिन मेदनी गुडक फिटून हिंदम इलंग दवस उदे सीडब्ल्यू मेडिसन गुडक लसन पत्ता बलन इलातनी फोटो टीका करगन ताइलांत दिब अलियानाथा गारू बल रेस्टोरेंट एक्टे अनवा एवला मेडिसन इलाट कन्न दिब कैमला फोटो टीका गहगन कैम कन्न पटंगनवा कोमल कैमलट रसट मेल दिन्नम गुडक कैम दिनवा सीडब्ल्यू मेवला गुडक विनोदंगिना कोल्लो दिन्नक दकिनवा पसमे मेडिसन तेगनमे कोल्लो दिन्न लंगट गिहिल्ला विस्तर कथाकरण गम्म गुडक विनोद विनवा इतने दंगुडक रेवनाड पास तम एलाभ अपार्टेंटल अन्नी मेविला मेडिसन याक बैग चक्रदे आगे रूम मेगे यदर दिब्बेना हबय कामरी लंगड अद्दी ए वेदी दुर अरलदाल तिब्बे इवगेम मुल गेदरम औसलादाल सली पास्पोर्ट गुडक वेदगा लेकिन विल वगे कौर अरगन गील दिब्ब मेड करगन दू इसम सीडब्ल्यू उड़दम कोलकल मे विस्तरे की अन्े पस सीडब्ल्यू उदौन मेकट गण नीति मे प्योर गण एक विस्तर वल्ट अणु मेडिसन आपह अमेरिका वोट तावकालिक पासपोर्ट कदागन पुलवा हेब एक तवा सति दिखे यानवा सति दिगक बैंकोकोलोड़ इनकम मेडिसन प्रश्न याकुने हेब सीडब्ल्यू कीना सति दिगे या नतर इन तंट मेडिसन एक् अना दिन्न ए टाइम के ताइलांत पुराम अविधि कीला इधन पास मेडिसन रायंट कोलकलमे विस्तरेगन कीनवा रायंट मेकड़ गुड़ तरागेपिंदम मेडिसन कीना संबंधित नतरगलदा कीला अब रायण मेकड़ कमी एन कोमरी मेडिसन कौल हिंदम फोन कटकल दानवा इधन इलंग दवस उदयमे सीडब्ल्यू एक्दीन पटांगनवा दिन इसम बोट दूपत गुहावाक बलाम ये मेडिसन मे हेम तम फोटो हेम अरगन हेमदयाकम आगे डैरी लियागनवा यदावस सीडब्ल्यू मे आव यागे गिदर तेक्कन गिट पास गिदर लसन दखल मेडिसन टना गुडक पुदमाई टीक विलागिन दिना कैम हेम हदल इलंग दवस मुखद करा कथा विनवा सीडब्ल्यू की इलंग दवस गुडक पुदम तेन मेडिसन एक्गने अना हबाई तेनगन धन मुकूत की अना की इला इधन इलंग दवस उदय मेहरला सीडब्ल्यू मेडिसन बोट अक्ट अनवा मे बोट आई सीडब्ल्यू टे धनगत्तर पास मेडिसन एक गुडक पुदमाई पस दिन मे बोट ताइलांत दुरकट वेन दिब गुडक लसन दूपद हब इतना गिट पास तमाइ मेडिसन दकी दूपद फोन सिग्नल ना गेला ए तीलंग दवस एनगतावेलाट पिंदम या गणंगण इधन दवा वरू मेला दूपते अविदलाकर रेवनाट पास गिनगुडक गहला इतंट वेला इनवा
තෙන්න විස්තරයක් කතා කරද්දි මැඩිසන් ඉස්කෝලේ යන කාලේ බාල දක්ෂයෙක් විදිහට වැඩ කරලා තියෙනවා කියලා CW ට කියනවා. ඒ වගේම ඒ කාලේ මෙයා අහලා තිබ්බ බාහිර දෙන කතා වගේකුත් CW වලින් කියනවා. ඒ අතර එයා විහිළුවට වගේ කියනවා CW එයාව මේ කවුරුවත් නැති දූපතකට අරගෙන අවිල්ල තියෙන නිදානයක් ගන්නවද දන්නේ නැහැ කියලා. ඊට පස්සේ CW කියනවා ඒ කතාව ඇත්ත. හැබැයි මැඩිසන්ව මරන්න නැතුව මේ දූපතේ තනි කරලා තමයි යන්නේ. වැඩි මොනවත් දවස් 4ක් තනියම ඉඳලා මැඩිසන් දූපතේම මැරලා යයි කියලා. එයා එහෙම කියලා ටික වෙලාවක් සද්ද නොකර ඉඳලා එකපාරටම හයියෙන් hina වෙනවා ඒක විහිළුවක් කියලා අඟවන්න. හැබැයි ඉතින් ඔන්න ඊළඟ දවසේ උදේම මේ කතාව ඇත්ත වෙනවා. CW උදේම ඇහැරලා මැඩිසන්ව තනියම දූපතේ දාලා එයා බෝට්ටුවක් අරගෙන යනවා. ඉතින් මේකෙන් මැඩිසන්ට මොකද උනේ කියලා නම් මේ වෙලාවේ ෆිල්ම් එකේ පෙන්වන්නේ නැහැ. සිද්ධියෙන් සති 3කට පස්සේ CW මේ වෙද්දි සම්පූර්ණයෙන්ම මැඩිසන් විදියට තමයි පෙනී ඉන්නේ. මැඩිසන් කරපු ඉන්ෆ්ලුවෙන්සර් ජොබ් එක කරන ගමම්ම හැමතැනම ඇවිදින ගමම් ෆොටෝ එහෙම අරගෙන ඒවට මැඩිසන්ගේ මූණ එඩිට් කරලා මැඩිසන්ගේ ප්‍රොෆයිල් එකෙන්ම අප්ලෝඩ් කරනවා. ඒ වගේම වොයිස් එක මොඩිෆයි කරන්න පුළුවන් ටූල් එකකින් මැඩිසන්ගේ වගේ වොයිස් එක එඩිට් කරලා වීඩියෝත් සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරනවා. මේ වෙලාවේ CW මීට කලින් මරලා දාපු ගෑනුවාගේ ෆොටෝ වගේකුත් අපට පෙන්නනවා. මෙයා එතනට මැඩිසන්ගේ ෆොටෝ එකකුත් අලවනවා. පස්සෙ ආ සෝෂල් මීඩියා වල පෝස්ට් එකක් දානවා ටික දවසකට සෝෂල් මීඩියා වලින් බ්‍රේක් එකක් ගන්නවා කියලා. මොකද එයාට එයාගේ ඊළඟ ටාගට් එක හොයාගන්න ඕන හින්දා. ඊළඟ දවසේ මෙයා ගෙදරින් එලියට ගිහිල්ලා අලුතෙන් මෙහාට ඇවිල්ලා ඉන්න ට්‍රැවලර්ස්ලා ගැන විස්තර හොයලා ආපහු ගෙදර එනවා. පස්සේ සෝෂල් මීඩියා වලත් බලද්දී බැංකොක් වලට අලුතෙන් ට්‍රැවල් කරන්න ඇවිල්ලා හිටපු ජෙසිකා කියන ගර්ල්ව දකිනවා. මෙයාගේ ඊළඟ ටාගට් එක විදියට ජෙසිකා හොඳයි කියලා හිතලා මෙයා ඊළඟ දවසම ජෙසිකා පස්සෙන් පන්නන්න පටන් ගන්නවා. එක වෙලාවක එයාව කතාවට අල්ල ගන්න හදුවත් වැඩේ හරි ගියේ නැහැ. ඒ හින්දාම ඊළඟ දවසේ CW ජෙසිකාගේ රසිකයෙක් විදියට මැසේජ් කරලා පිට වෙන්න බලනවා. මේකෙන් පස්සේ ජෙසිකා CW ට වෙලාවක මීට් වෙමු කියලාත් කතා වෙනවා. පස්සේ දෙන්න එදාම හවස හම්බෙලා නිදහසේ ලෝකේ වටේම ඇවිදින විදිය ගැන තමයි විස්තර කතා කරන්නේ. එදාම හවස ජෙසිකා ෆොටෝ වගේක් ගන්න අතර CW ජෙසිකාගේ රූම් එකේ යතුරු හොරකම් කරනවා. පස්සේ කොහොම හරි CW ට හදිසි වැඩක් තියනවා කියලා ඒක ඉවර කරලා පහු එන්නම් කියලා එයා යනවා. හැබැයි එයා ජෙසිකාගේ රූම් එකට තමයි යන්නේ. පස්සේ රූම් එකේ තිබ්බ ජෙසිකාගේ සල්ලි පාස්පෝර්ට් එක වගේ ලියකියවිලි හොරකම් කරනවා. දැන් අපිට තේරෙනවා CW ම තමයි මැඩිසන්ටත් මේ විදියට කරේ කියලා. ඉතින් හැමදේකින්ම පස්සේ CW ජෙසිකාගෙන් කෝල් එකක් එනකල් එළියට වෙලා බලාගෙන ඉන්නවා. ජෙසිකාගේ ලියකියවිලි නැහැ කියලා දැනගත්තට පස්සේ එයා අඳුරන කිසිම කෙනෙක් මේ හිටපො නැති හින්දා උදව් ඉල්ලලා CW ට තමයි කතා කරන්නේ. CW ජෙසිකාට උදව් කරන්න පොරොන්දු වෙලා පාස්පෝර්ට් එක හදාගන්නකල් කියලා එයා ගෙදරටත් එක්කගෙන යනවා. කොහොමද ගෙදරට ඇතුළු වෙද්දිම රෝසමල් පෙති වගේක් බිමට දාලා තියනවා දැකලා CW ට ගොඩක් පුදුමයි. මොකද එයා ඒ විදිහ දෙයක් කරේ නැති හින්දා. එකපාරටම ගෙදර ඇතුළේ ඉඳන් මැඩිසන්ගේ බෝයිෆ්‍රෙන්ඩ් වුණ රයන් එළියට එනවා. මැඩිසන්ගේ නමට අරගෙන තිබ්බ අපාර්ට්මන්ට් එකේ වෙන ගර්ල්ස්ලා දෙන්නෙක් ඉන්නවා දැකලා රයන්ටත් ගොඩක් පුදුමයි. හැබැයි එයා හිතන්නේ මේ මැඩිසන්ගේ යාළුවෝ දෙන්නෙක් වෙන්න ඇති කියලා. ඒ හින්දාම මුකුත්ම අහන්න නැතුව එතනින් යනවා. මේ වෙලාවේ CW කරන පළවෙනි වැඩේ තමයි මැඩිසන්ගේ රූම් එකේ අලවලා තිබ්බ අර ෆොටෝ ටික ගලවලා දාන එක. මොකද ඒවා රයන් දැක්කොත් ප්‍රශ්නයක් වෙන හින්දා. CW ඊළඟ දවසේ උදේ කෑම එක හදද්දි රයන් එතෙන්ට එනවා. එකපාරටම රයන්ගේ ෆෝන් එකට මැඩිසන්ගෙන් කෝල් එකක් ආපු හින්දා එයා ෆෝන් එකත් අරන් ටිකක් එළියට යනවා. මැඩිසන් රයන්ගෙන් අහනවා දෙන්න දැනටමත් සම්බන්ධය නතර කරලා තියෙද්දි ඇයි මේ විදියට ආවේ කියලා. රයන් කියනවා තීරණයක් ගන්න කලින් මුලින්ම හම්බ වෙලා මේ ගැන කතා කරමු කියලා. හැබැයි රයන් දැනගෙන හිටියේ නැහැ CW තමයි කටහඬ වෙනස් කරලා මේ කෝල් එක අරගෙන තියෙන්නේ කියලා. මොකද CW ට ඕන නැුනේ රයන්ව කොහොමරි ආපහු යවා ගන්න එක. එදා හවස CW ජෙසිකාත් එක්ක ඇවිදින්න යනවා කියලා දැනගෙන රයන්ුත් මෙයාලා පිටිපස්සෙම යනවා. ටික වෙලාවකින් CW කෑම හදන අතරේ එයා දකිනවා රයන් ජෙසිකාත් එක්ක මොකක් හරි වැදගත් දෙයක් ගැන කතා කර කර ඉන්න විදිය. ඉතින් ජෙසිකාටයි රයන්ටයි CW ගේ හැසිරීම ගැන සැක හිතලා තමයි තිබ්බේ. එයාලා හිතනවා CW මැඩිසන්ගේ මේ අපාර්ට්මන්ට් එක හොරගම් කරගෙන තමයි මේ විදියට ඉන්නේ කියලා. කොහමද දෙන්නගේ කතාව යද්දි CW එතෙන්ට ආපහු හින්දම දෙන්න කතාව එකපාරටම නතර කරනවා. එදා හවස තුන්දෙනා බාර් එකකට ගිහිල්ලා ඉද්දි CW ගැන විස්තර දැනගන්න කියලා හිතාගෙන ජෙසිකා සෝෂල් මීඩියා වලින් මැඩිසන්ට මැසේජ් එකක් දානවා. හැබැයි ඒත් එක්කම එයා දකිනවා CW ෆෝන් එක බලන විදිය. ඒකෙන් ජෙසිකා සැක කරනවා මැඩිසන්ගේ ෆෝන් එකක් CW ළඟ වගේ තියෙන්නේ කියලා. ඒ හින්දා මෙයා මේකට ගොඩක් බය වෙලා ටැක්සියක් අරගෙන ආපහු අපාර්ට්මන්ට් එකට ගිහිල්ලා මෙතනින් පැනලා යන්න බඩු ටිකත් ලෑස්ති කරගන්නවා. කොහමද ජෙසිකා බාර් එකේ නැහැ කියලා දැකලා CW ඉක්මනටම ආපහු එයාගේ ගෙදරට එනවා. ජෙසිකා යන්න කලින් එයාට CW හම්බ වෙනවා. එයා අහනවා මෙච්චර රෑ වෙලා කොහෙද යන්නේ කියලා. හැබැයි ජෙසිකා මුකුත්ම කියන්නේ නැතුව කෙලින් මෙතනින් යන්න තමයි හදන්නේ. ඒත් එක්කම CW ජෙසිකාගේ ඔළුව බිත්තිය ගහලා එයාව මරලා දානවා. ටික වෙලාවකට පස්සේ රයන් කොල්ල සෙට් එකක් එක්ක මේ ගෙදරට එනවා. එළිය ජෙසිකාගේ බෑග් තියනා දැකලා රයන් මේ වෙලාවේ ගොඩක් පුදුම වෙනවා. CW බොරුවට කියනවා ජෙසිකා උදේම යනවා කිව්වා ඒකින්ද බඩු ටික ලෑස්ති කරලා ටිකක් එළියට ගිහිල්ලා එන්න ගියා කියලා. ඒ වගේම එයා රයන්ට කියනවා එයාත් එක්ක ආපහු කොල්ල ටිකක් ආපහු යවන්න කියලා. රයන්ට මේකට තරහා ගිහිල්ලා දෙන්නත් එක්ක ටික වෙලාවක් කියවලා කොල්ල සෙට් එක ආපහු යවනවා.
පස්සේ CW රයන්ව මරන්න කියලා හිතාගෙන පීයක් අතර ගන්නවා. හැබැයි එයා රයන්ගේ රූම් එක ළඟට යද්දී රයන් සෝෂල් මීඩියා වලට දාපු ෆොටෝ එක නොටිෆිකේෂන් එකක් එනවා. CW දකිනවා ඒ ෆොටෝ එක පිටිපස්සේ එයාත් හිටගෙන ඉන්න විදිය. මෙයා ජෙසිකා පස්සෙන් පන්නන දවස්වල තමයි මේ ෆොටෝ එක අරගෙන තියෙන්නේ. කොහමරි රයන් ජෙසිකාගේ ෆොටෝ එක දාලා තිබ්බනම් ඒ මැඩිසන්ගේ යාළුවෙක් කියලා. ඉතින් රයන් ඊළඟ දවසේදී නැගිටලා එලියට එද්දි CW කැම කන ගමන් තමයි ඉන්නේ. CW එහා පැත්තේ බාගෙට කාලා ඉවර කරපු ප්ලේට් එකකුත් තිබ්බා. ඒකට CW කියනවා ජෙසිකා උදේම නැගිටලා කැම කාලා තමයි යන්න පිටත් උනේ කියලා. හිස්පිඟාන දැකපු හින්දා රයන් උත් මේ ගැන විශ්වාස කරනවා. පස්සේ මැඩිසන් කලින් දවසේ හැතරුණ විදියට සෝරි කියලා රයන් අදින් කියනවා. ඒ වගේම මැඩිසන් ආපහු වෙනකල් රයන්ට මේ ගෙදර නතර වෙන්න කියලාත් කියනවා. ටික වෙලාවකින් CW එතනින් ගියාට පස්සේ මැඩිසන් අලුතෙන්ම සෝෂල් මීඩියා වලට දාලා තිබ්බ ෆොටෝ එකක් රයන් දකිනවා. අලුත් බෝයෆ්‍රෙන්ඩ් කියලා කොල්ලෙක් එක්ක ගත්ත ෆොටෝ එකක් තමයි එයා දාලා තිබ්බේ. මෙයාට මේකට ගොඩක් අවුල් ගිහිල්ලා තනියම ටිකක් ඇවිදින්න කියලා හිතාගෙන යනවා. මොකද පොර දැනගෙන හිටියේ නෑ ඒ ෆොටෝ එක දාලා තිබ්බ CW ම තමයි කියලා. කොහමරි CW රයන් යනවා දැකලා එයාගේ පස්සෙන්ම එතෙන්ට යනවා. එයා රයන්ගේ හිත හැදෙන විදියට ගොඩක් දේවල් කියලා අන්තිමට කියනවා රයන් වගේ කෙනෙක්ගේ ආදරයක් ලබන්න මැඩිසන් සුදුසු නැතුව ඇති. ඒ හින්දා මැඩිසන්ව අමතක කරලා දාලා අලුතෙන් ජීවිතේ පටන් ගන්න කියලා. පස්සේ දෙන්න එදා රෑ ඩ්‍රින්ක් එකක් ගන්න කියලා හිතාගෙන බාර් එකකටත් යනවා. කොහමරි ඒ වෙලාවේ CW රයන්ගේ බීමකට සී නැති වෙන්න බෙහෙත් වගේක් දානවා. ඒ වගේම එයාව ගෙදර අරගෙන ආවිල්ලා ඇඳ උඩිනුත් තියනවා. පස්සේ දෙන්න කර නිදාගත්තා වගේ රඟපාලා රයන්ගේ ෆෝන් එක අරගෙන කලින් දවසේ දාලා තිබ්බ ජෙසිකාගේ ෆොටෝ එකක් ඩිලීට් කරලා දානවා. ඊළඟ දවසේදී CW රයන්ව ඇහැරවන්නේ දැන් කලින් දවසේ රෑ හොඳ කාලයක් ගත කරා කියලා බොරුවට අඟවන ගම. ඒ වගේම කිසිම සැකයක් ඇති වෙන්නේ නැති විදියට CW රයන්ට පේන විදියට කොන්ඩම් එකකුත් බිමට දාලා තිබ්බේ. මේ සිද්ධියෙන් පස්සේ රයන්ට ආපහු ඇමරිකාවට යන්න ඕන කියලා හිතිලා CW මෙයාව වරායට ගිහිල්ලා ඇරලවනවා. ඒ වගේම කියනවා රයන් ගියාට පස්සේ ලොකු පාළුවක් දැනේ කියලා. කොහමද රයන් දිගටම යනවා කියලා සාතික් කරගන්න ඕන හින්දා CW රයන් ගියපු නැව යන කල්ම මගට වෙලා බලාගෙන ඉන්නවා. ටික වෙලාවකින් මෙයා ආපහු ගෙදර ඇවිල්ලා ඉතුරුලා තිබ්බ මැඩිසන්ගේ හැම බඩුවක්ම පුච්චලා විනාශ කරලා දානවා. හැබැයි එයා මැඩිසන්ගේ ඩයරිය විතරක් ළඟ තියාගත්තා. මේ අතරේ රයන් ටික දුරක් යද්දී ගොඩ කාලයකට කලින් එයාට මැඩිසන්ව හම්බන විදිය මතක් වෙලා එයාලා සතුටින් හිටපු කාලෙත් මතක් කරගන්නවා. ඒකෙන් පස්සේ එයා හිතනවා කොහොමරි එකපාරක් මැඩිසන්ව හම්බෙලා අර ෆොටෝ එකේ ඇත්ත නැත්ත දැනගන්න ඕන කියලා. පස්සේ මෙයා මේ ෆොටෝ එක අරගෙන ඒ ෆොටෝ එක ගහලා තිබ්බ තැනට ගිහිල්ලා අහලා පාලාගෙන් මැඩිසන්ගේ ෆොටෝ එක පෙන්නලා අහනවා එයාව දැකලා තියෙනවද කියලා. අන්තිමට අර රූපර්ට් කියනකෙනාට රයන් මේ ෆොටෝ එක පෙන්වුවට පස්සේ රූපර්ට්ට තේරෙනවා ඒ ෆොටෝ එක ඇත්ත එකක් නෙමෙයි ඒක එඩිට් කරපු එකක් කියලා. මොකද ෆොටෝ එකේ තිබ්බ අහස ඇත්තරම මේ පැත්තේ අහසත් එක්ක ගැලපුණේ නැහැ. මේ හින්දාම රයන් ජේ කියන මැඩිසන්ගේ යාළුවලත් කෝල් කරලා මැඩිසන් ගැන අහනවා. හැබැයි ජේත් කියනවා මැඩිසන් කොයිම වෙලාවකවත් අලුත් කොල්ලෙක් ගැන එයාට විස්තරයක් කිව්වේ නැහැ කියලා. රයන්ට මේ ගැන ලොකු සැකයක් වගේ දැනිලා මැඩිසන් අන්තිමටම අප්ලෝඩ් කරලා තිබ්බ වීඩියෝ එක ස්ලෝ මෝෂන් කරලා බලන්න ගන්නවා. ඒත් එක්කම එයා දකිනවා වීඩියෝ එකේ ඉන්න කෙනාගේ ඇහැ ළඟ ලොකු කළු පාට ලපයක් තියෙන විදිය. ඒ වගේ ලපයක් තියෙන්නේ CW ට විතරක් හින්දා රයන්ට තේරෙනවා මේ වීඩියෝ එක එඩිට් කරලා තමයි අප්ලෝඩ් කරලා තියෙන්නේ කියලා. පස්සේ රයන් හොරෙන්ම CW ගේ ගෙදරට ගිහිල්ලා මැඩිසන්ගේ ඩයරියයි ජෙසිකාගේ බඩු ටිකයි හොයාගන්නවා. කොහොමද මෙයා ඩයරිය කියවද්දි CW ගෙදරට ඇවිල්ලා කියලා දකිනවා. ඒ හින්දා රයන් මේ ගේ ඇතුලේ හැංගිලා ඉඳලා CW ට ගහලා එයාව අල්ලගන්නවා. පස්සේ ආව පුටුවකට තියලා ගැට ගහලා අහනවා මැඩිසන්ට මොකද කරේ කියලා. CW කියනවා මැඩිසන් තාමත් ජීවතුන් අතර ඉන්නවා, එයාව ඉන්න තැනට එක්කගෙන යන්න පුළුවන් කියලා. හැබැයි පස්සේ මෙයා රයන්ව එයාගේ බෝට්ටුව ළඟට එක්කගෙන ගිහිල්ලා එකපාරටම රයන්ව වතුරට තල්ලු කරලා දානවා. ඒ වගේම වතුර යටදී බෙල්ලමිරිකලා රයන්ව මරනවා. පස්සේ රයන්ගේ මිනිහා බෝට්ටුවට පටවගෙන ආපහු ගෙදර ගිහිල්ලා වොෂ්‍යක් එහෙම දාගන්නවා. ටික වෙලාවකින් මැඩිසන් සෝෂල් මීඩියා එකේ දාන විදියට රයන් ගැන බොරු දේවල් ගොඩක් ටයිප් කරලා පෝස්ටයක් විදියට මැඩිසන්ගේ account එකෙන්ම දානවා. ඒකේ තිබ්බ රයන් එයාට ලොකු වංචාවක් කරපු හින්දා දෙන්න අතර ලොකු රණ්ඩුවක් ඇති වුණා. රයන් එයාව මරනවා කියලා තර්ජනය කළා කියලා. ඉතින් රයන් මැඩිසන්ට දෙන්න අරගෙන ආපු මුද්දකුත් මේ වෙලාවේ CW ට හම්බ වෙනවා. එයා ඒ මුද්ද දාගෙන ඊළඟ දවසේ උදේම රයන්ගේ මිනිහා හංගන්න හිතාගෙන බෝට්ටුවත් අරගෙන අර දූපතට යන්න පිටත් වෙනවා. කොහමරි මොහොඳ වෙරළෙදි ටික වෙලාවකට කලින් ඇවිලුණු ගිනි ගොඩක් තියනවා දැකලා මෙයාට ගොඩක් පුදුමයි. මොකද ඒ කියන්නේ මැඩිසන් තාමත් ජීවතුන් අතර ඉන්නවා කියන එක. හැබැයි දූපතේ ටිකක් ඇවිදලා බැලුවත් මෙයාට මැඩිසන්ව හම්බුනේ නම් නැහැ. එකපාරටම මැඩිසන් හැංගිලා ඉඳලා CW ට පොල්ලකින් ගහලා එයාව සීය නැති කියලා දානවා. ඒ වගේම එයා පස්සේ බෝට්ටුව ළඟට ආවට පස්සේ රයනොත් මැරලා ඉන්න විදිය දකින්නවා. පස්සේ මැඩිසන් CW මේ දූපතේ තනි කරලා බෝට්ටුවත් අරගෙන එතනින් යන්න පිටත් වෙනවා. ටික වෙලාවකින් CW ට සීය එද්දි තමයි එයා දැනගන්නේ අනිත් අයට කරපු දේවල් දැන් එයාටත් විඳින්න වෙලා තියෙනවා කියලා. ඉතින් යාළුවනේ ඔහම තමයි අද ෆිල්ම් එක ඉවර වෙන්නේ. රිවිව් එක ගැන ඔයාලගේ වටිනා අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. ඒ වගේම මේ වගේ ෆිල්ම් රිවිව් හැමදාම බලන්න ඕන නම් දැන් වගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ ෆිල්ම් රිවිව් එකෙන් හම්බ වෙමු.